එහෙනම් අපි අද කරන වැඩේ පොඩි වෙඩ මම හඳුන්වා දෙන්නම්. දැන් ඔයාලා දන්නවනේ DVR කියලා තියෙනවා. ඒ වගේම NVR කියලා තියෙනවා. දැන් ඒක අලුත් වචනයක් නෙමෙයි. ඔයාලා අපේ කෝස් එකක් කරලා තියෙන නිසා ඒ වචන දෙක හොඳට මඳුරනවා. DVR ඒක ගොඩක් වෙලාවට අපි යූස් කරන්නේ ඇනලොග් කැමරා වලට. NVR එක යූස් කරන්නේ නෙට්වර්ක් නැත්නම් IP කැමරා වලට. හැබැයි අපිට පුළුවන් DVR එකට IP කැමරා ෆික්ස් කරන්න. අපි හිතමු දැන් මේක ඔයාලට පේනවා channel 4ක DVR එකක්. මම මේක ගලවලා තියෙන්නේ hard එකත් ගලවලා තියෙන්නේ. මේ channel 4 DVR එකට අපිට ලේසියෙන් ඇනලොග් කැමරා ජැක් කරපු සැනින් පවර් එක දුන්නාම කැම් ටික ඔන් වෙනවා. ඉතින් මේ channel 4ක් තියෙනවනේ. දැන් ඔයාලා දන්නවා ස්ක්‍රීන් එකෙත් channel 4 අපිට පෙන්නනවා. ඒ channel 4ටම අපිට IP කැමරා හයි කරන්න පුළුවන්. එතකොට ඔයාලට හිතෙන්න පුළුවන් කොහොමද මේ වැඩේ කරන්නේ? දැන් මේ බලන්න. මේ තියෙන IP කැමරාවක්. මේ IP කැමරාවේ RJ45 පෝට් එකක් තමයි ඔයාලට පේන්නේ. එතකොට මේ RJ45 පෝට් එකක් තමයි මෙතන තියෙන්නේ. ඉන්ටර්නෙට් කේබල් එකනේ නේද? සුද්ධ සිංහලෙන් කිව්වොත්. හරි. එතකොට එක පෝට් එකකින් කොහොමද අපි මේ වැඩේ කරන්නේ? ඒකට තමයි තියෙන්නේ මේ රිපීටර් එක. මේකේ පෝට් ගොඩක් තියෙනවා. අපේ කෝස් කරපු කට්ටිය නම් දන්නවා නෙට්වර්ක් කැමරා හයි කරද්දී අපි මේව කතා කරා ඔය ඉස්සෙල්ලා කොහොමද මේ ලින්ක් කරගන්නේ කැමරා ටික කියලා. ඒ නිසා මම වැඩි ඒ ගැන කතා කරන්නේ නැහැ. කෝස් කරපු කට්ටිය මේ වීඩියෝ එක බලන නිසා. අනික් කට්ටියට නම් ප්‍රශ්නයක් වෙයි බලද්දී මම ફોකස් කරන්නේ මේ වීඩියෝ එක අපේ කෝස් කරපු කට්ටියට විතරයි. ඒ නිසා තමයි ඒවා කතා නොකර ඉන්නේ. එතකොට අපිට පුළුවන් නේ කැමරා කීයක් ගහන්න පුළුවන්ද? කැමරා 4ක් අපිට මේ විදිහට පෝට් 4කට ගහ ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් ඒ ලින්ක් එක DVR එකට දෙන්න. මේ පෝට් එකට ජැක් කරන්න පුළුවන්. ජැක් කරලා අපිට පුළුවන් මේ කැමරා 4ම IP කැමරා විදිහට හදාගන්න DVR එකට. එතකොට ඔයාලට හිතෙන්න පුළුවන් නේද NVR එකක් ගන්නවට වැඩිය හොඳයි DVR එකක් ගන්න එක කියලා. ඇත්තටම හොඳයි. ඇත්තටම වටිනවා. මොකද හදිසියේ වියදම අඩු කැමරා තමයි ඇනලොග් කැමරා. ඉතින් ඒ කැමරා දෙකකුත් හයි කරලා හොඳ ක්වොලිටියට පේනවා IP කැමරා. ඉතින් IP කැමරා දෙකකුත් අපිට හයි කර ගැනීමේ හැකියාවක් තියෙනවා DVR එකේදී. හැබැයි නෙට්වර්ක් අපි කැමරා ගොඩක් කරලා හයි කරන්නේ NVR වලට. NVR එකට ඇනලොග් කැමරා හයි කරන්න බෑ. නේද? හයි කරන්න පුළුවන් IP කැමරා නැත්නම් නෙට්වර්ක් කැමරා පමණයි. මොකද පෝට් එක තියෙන්නේ ඔයාලට NVR එකක් මම ඊගාව වීඩියෝ එකේදී පෙන්නන්නම්. එක පෝට් එකයි තියෙන්නේ NVR එකේ. එකම එක පෝට් එකක් තියෙන්නේ. ඊටු මොනවද? VJ කේබල් නේද? HDMI කේබල්, audio in සහ out ඒ ටික විතරයි තියෙන්නේ. පව එකයි. අය මොකුත් නැහැ පෝට්. ඉතින් ඒ විදිහටම මේකේ ඒ පෝට් එක තියෙනවා. ඒ වගේම ඇනලොග් කැමරා වලටත් පෝට් 4ක් තියෙනවා. නැත්නම් channel 8 නම් පෝට් 8ක් තියෙනවා. ඉතින් අපිට පුළුවන් නේ කැමරා අපිට half හරි එහෙම නැත්නම් කැමරා එකක් හරි දෙකක් හරි නැත්නම් ඒ channel ගානටම IP කැමරා වුණා සල්ලි තියනවා නම් හයි කරගන්න පුළුවන් කස්ටමර්ගේ අවශ්‍යතාවය මත. හරි. එහෙනම් අපි වැඩිපුර මේ DVR එක ගැන කතා කරන්න. ඒවා අපි කතා කරලා ඉවරයිනේ. මේ නෙට්වර්ක් කේබල් එකෙන් අපිට දෙන්න පුළුවන් output එක සහ input එක. ඒ කියන්නේ මේක ඇතුලේ තියෙන දෙයක් ඉන්ටර්නෙට් එකට එහෙම නැත්නම් කම්පියුටරේට එහෙමත් නැත්නම් අන්තර්ජාලේ නේද? ඒකට output කරන්න පුළුවන් මේ DVR එකේ තියෙන රෙකෝඩින්. ඒ වගේම තමයි නැත්නම් කන්ට්‍රෝලින්. ඒ වගේම තමයි ඉන්ටර්නෙට් එකේ තියෙන අප්ඩේට් නේද? අප්ඩේට් කරන ඒවා ඒ වගේ දේවල් මේකට ඉන් කරගන්නත් ඉන්ටර්නෙට් එකේ මේ පෝට් එකෙන් තමයි අපි මේ වැඩ දෙකම කරන්නේ. ඉතින් මේක තමයි ඔයාලා දැනගන්න ඕනේ මේ පෝට් එකට තමයි අපි IP කැමරා හයි කරද්දී වැඩේ කරන්නේ. හරිනේ. එහෙනම් අපි කොහොමද කැමරා ටික හයි කරලා ස්ක්‍රීන් එකෙන් නේද ඒ සෙටින්ස් හදාගන්නේ කියලා මම කතා කරනවා. දැන් ඉස්සරහට අනිවාර්යයෙන්ම එක දෙයක් මතක තියාගන්න ඕන. ඒක තමයි ඇනලොග් කැමරා ජැක් කරද්දිම මේක ස්ක්‍රීන් එක එනවා. හැබැයි IP කැමරා හයි කරා කියලා එහෙම ස්ක්‍රීන් එක එන්නේ නැහැ. ඒකේ පොඩි දේවල් ටිකක් තියෙනවා කරන්න. ඒ දේවල් නොකළොත් IP කැමරා ස්ක්‍රීන් එකේ view වෙන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. ඉතින් ඒක තමයි ගොඩක් වැදගත් වෙන්නේ. මේකට වැඩිය වැදගත් වෙන්නේ අන්න ඒ දේ. එහෙනම් අපි ඒක දැන් කොහොමද කරන්න කියලා
කතා කරමු මේකට පව එක දීලා කැමරාවකටත් පව එක දීලා. එතකොට පව එක දෙන්නේ කොහොමද කියලා මම කතා කරන්නේ නැහැ. ඒවා අපි කතා කරලා ඉවරයි. එහෙනම් අපි බලමු වැඩේ කොහොමද කරන්න කියලා. හරි. දැන් ඔයාලට පේනවා මම කේබල් ටික ජැක් කරලා තියෙන්නේ පෝට් වලට. VGA කේබල් එක ජැක් කරලා තියෙනවා. ඒ වගේම අර මම ඉස්සෙල්ලා කතා කරපු විදිහට නෙට්වර්ක් කේබල් එක මම දීලා තියෙනවා. ඒ වගේම USB mouse එක නේද? mouse එක දීලා තියෙනවා. control කරගන්න DVR එක. ඊගාවට කැමරාවට power එකත් මම දැන් දීලා තියෙන්නේ. power එක දෙන්නේ කොහොමද? power supply එකක් ඕනනේ. මේ දීලා තියෙන්නේ. ඊට පස්සේ jack එකත් RJ45 ඒ විදිහට මම jack කරලා තියෙනවා. මේ තියෙන්නේ jack කරලා තියෙනවා. power supply එකට power එක දීලා තියෙනවා. අපේ පළවෙනි වැඩ ටික හරි. දැන් අපි බලන්නේ ස්ක්‍රීන් එකෙන් කොහොමද settings ටික හදාගන්නේ නේද? ඒක වීඩියෝ එකක් විදිහට දැන් මම ඔයාලට ඒක පෙන්නනවා. ඒක තමයි වැදගත් වෙන්නේ. එහෙනම් අපි බලමු කොහොමද DVR එකේ IP address එක search කරලා setup කරගන්නේ කියලා. settings ටික හදාගන්නේ කොහොමද කියලා. හරි. දැන් ඔයාලට පේනවා ස්ක්‍රීන් එක. ස්ක්‍රීන් එකේ IP කැමරාව view වෙලා නැහැ. හැබැයි අපි ඇනලොග් කැමරා මේකට ජැක් කරා නම් DVR එකට ජැක් කරලා තිබුණා නම් අනිවාර්යයෙන්ම දැනටමත් කැමරා ටික view වෙනවා. මම කිව්වනේ ඉස්සෙල්ලා IP කැමරා වල settings ටික හදාගත්තේ නැත්නම් අපිට DVR එකෙන් view කරන්න බෑ කියලා. එහෙනම් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා. අංක 1. අංක 1 තමයි ඔයාලට සිද්ධ වෙනවා මේ channels ඇනලොග් කැමරා වලට තමයි settings හැදිලා තියෙන්නේ. ඒ කියන්නේ අපි DVR එකක් මිලදී ගද්දින්ම settings හැදිලා තියෙන්නේ DVR එකක් නේ. ඇනලොග් කැමරා වලට මේක හදලා තියෙන්නේ. ඉතින් settings තියෙන්නේ මේ විදිහටමයි. හැබැයි මේ DVR එකේ තියෙනවා IP කැමරා high කරනවා නම් settings වෙනස් කරගන්න. මෙන්න මේ විදිහට තමයි සිදු කරගන්නේ. අපි යනවා menu වලට ගිහිල්ලා system වලට යනවා. system මේ තියෙන සමහර DVR වල මේ system කියන icon එක වෙනස් වෙන්න පුළුවන්. හැබැයි හැම එකේම තියෙනවා. ඉතින් තැන වෙනස් වෙන්න පුළුවන්, යන විදිය වෙනස් වෙන්න පුළුවන්. හැබැයි ඒ settings ටික අනිවාර්යයෙන්ම තියෙනවා. ඒ හින්දා කලබල වෙන්න එපා වෙන DVR එකකින් වැඩ කරද්දී. පොඩි වෙලාවක් කරන් පොඩ්ඩක් ඒක හොයාගන්න. system එක තුල තියෙනවා මම ඕකේ කරන password එකක් දාලා නැහැ මේකට. ඔයාලට පේනවා digital කියලා. පේනවනේ digital කියලා option එකක් තියෙනවා. මේ option එක තුල තමයි analog camera සහ IP camera ඒ channels change කිරීමේ හැකියාව තියෙන්නේ. හරි මම මේක click කරනවා. click කරන් පස්සේ ඔයාලට පේනවා මේ screen එකේ තිබුණු A1, A2, A3, A4. A කියන්නේ මොකද්ද? ඇනලොග් කැමරා. D තියනවද? ඩිජිටල් කැමරා වලට දීලා තියනවද එක channel එකක්වත්? නැහැ. මේ හතරම මේ channels හතරම තියෙන්නේ ඇනලොග් කැමරා වලට මේ වෙද්දී. එහෙනම් මම උඩ බලනවා. මේ පේනවනේ ඔයාලට? ඇනලොග් කැමරා. නේද? හතරක් තියෙනවා. ඔව්. DVR එකේ port හතරක් තියෙනවනේ. ඒ හතරම හතරක් තියෙනවා කියලා මෙතන පේනවන්නේ. හතරම ඇනලොග් කැමරා වලට තමයි දීලා තියෙන්නේ. ඒ වගේම මේ පැත්තට ගියොත් D කියලා තියෙනවා. ඩිජිටල් කැමරා වලට එකක්වත් චේන්ජ් කරලා නැහැ. 0 කියලා තමයි තියෙන්නේ. බිංදුව තියෙනවා නේද? එකක්වත් වෙනස් කරලා නැහැ. එහෙනම් අපිට පුළුවන් මේ E තලේ ක්ලික් කරන්න. ක්ලික් කරන් පස්සේ මෙන්න දැන් කොහොමද තියෙන්නේ? A1, A2, A3 විතරයි. A4 එක D1 විදිහට වෙනස් කරගත්තා. ඒ වගේම මට පුළුවන් කැමරා දෙකක් හයි කරනවා නම් තව එකක් ක්ලික් කරන්න. දැන් ඔයාලට පේනවා ඇනලොග් channels දෙකක් තියෙනවා. ඒ වගේම digital channels දෙකක් මම change කරගත්තා. තව එකක් ක්ලික් කරොත් දැන් මෙතන ඇනලොග් කැමරා හයි කරන්න පුළුවන් එකයි digital කැමරා හයි කරන්න පුළුවන් 3ක්. මොකද A1 එක විතරයි තියෙන අනිත් ඒවා ඔක්කොම D1, D2, D4 කියලා තමයි තියෙන්නේ. ඒ වගේම මම තව එකක් ක්ලික් කරනවා IP කැමරා හතරක්ම හයි කරනවා නම් දැන් ඔයාලට පේනවා
ඔක්කොම ටික තියෙන්නේ මොනකටද? IP කැමරා වලට. මම කිව්වනේ IP කැමරා හතරක්ම හයි කරන්න පුළුවන්. පෝට් හතරක් තියෙනවා නම් ඇනලොග් ඒකට අනිවාර්යයෙන්ම IP කැමරා හතරක් හයි කරන්න පුළුවන් කියලා. ඒ වගේම ඒක වෙනස් කර ගන්නවා නම් නැවත මම මේ විදිහට දැන් digital channels add කරගෙන නැහැ. ඔක්කොම තියෙන්නේ ඇනලොග් විදිහට. ඉස්සෙල්ලා තිබුණේ මේ විදිහට තමයි. මම හයි කරලා තියෙන්නේ එක IP කැමරාවක් නේ. ඒ නිසා මම digital channels එකක් ගන්නවා. මෙන්න එකක් ගත්තා. ඊට පස්සේ මම save and exit කියන එක දෙනවා. ඒ කියන්නේ දැන් මේකෙන් exit වෙන ගමන්ම මේ අපි හදපු දේ save වෙන්න ඕන. settings වෙනස් කරගත්ත දේවල් save වෙන්න ඕන. මේක දුන්න ගමන් okay apply cancel කියලා දෙනවා. ඉතින් ඔයාලට apply කියන එක දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් okay කියන එක දෙන්නත් පුළුවන්. මේ දෙකෙන් එකක් දෙන්න ඕන. ඉතින් මම apply කියලා දෙනවා නැත්නම් okay කියලා දෙනවා. මේක දුන්නම් පස්සේ මේ DVR එක restart වෙනවා. reboot වෙනවා. ඉතින් මම okay කියලා දෙනවා. reboot කරන්නද කියලා අහනවා. මම okay කියලා දෙනවා. එතකොට DVR එක off වෙලා නැවත on වෙනවා. හරි. මම okay කියලා දුන්නා. හරි. පොඩි වෙලාවක් ගියා restart වෙන්න විනාඩියක් වගේ වෙලාවක් යනවා. මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා. මම මොකද hard එකක් ගහලා නැහැනේ මේකට. hard එක ගලවලා තියෙන්නේ. ඉතින් මේ මැසේජ් එක තමයි ඇවිල්ලා තියෙන්නේ. මම මේක cancel කියලා දෙනවා. දැන් ඔයාලට පේනවා ස්ක්‍රීන් එක ඒත් මේ IP කැමරාව view වෙලා නැහැ. ඒත් මේ IP කැමරාව view වෙලා නැහැ. හරි. ඊගාවට තියෙන වැඩ ටික මොනවද? ඊගාවට තියෙන වැඩ ටික තමයි දැන් ඉස්සෙල්ලා මේ icon එක තිබුණාද? IP device කියලා icon එකක් ඉස්සෙල්ලා තිබුණේ නැහැ. හැබැයි ඒක දැන් ඇවිල්ලා තියෙනවා. මොකද එක channel එකක් අපි digital channel එකක් විදිහට නේද? සකස් කරගත්ත නිසා. ඒකෙන් තමයි ඉතුරු වැඩ ටික තියෙන්නේ. ඒකට ඉස්සෙල්ලා තියෙනවා පොඩි වැඩ ටිකක් කරගන්න. මෙන්න මේ ටික චෙක් කරගන්න ඕනේ. නැත්නම් ඒ settings හැදුවත් cam එක view වෙන්නේ නැහැ. බලන්න. main menu එකට ගිහිල්ලා system එකට යන්න. system එකට ගිහිල්ලා network කියලා option එකක් තියෙනවා. ඒකට යන්න. ඒකට ගිහිල්ලා දැන් ඔයාලට පේනවා enable DHCP කියලා option එකක් තියෙනවා ඒකේ. මේ option එකේ පොඩි කොටුවක් තියෙනවා. මේකට ටික් එකක් වැටිලා නැහැ. මට ඕනනම් දෙන්නත් පුළුවන්. ටික් එක වැටිලා තියෙනවා නම් ඒක අයින් කරන්න. නැත්තම් cam එක view වෙන්නේ නැහැ. ඒ ටික් එක අනිවාර්යයෙන්ම අයින් කරන්න ඕන. IP කැමරා view කරනවා නම් ටික් එක මම අයින් කරලා තිබුණේ. ඉතින් මෙහෙම වැටලා තිබුණොත් අනිවාර්යයෙන් මේක අයින් කරන්න වෙනවා. මම මෙන්න අයින් කරා. ඊගාව එක තමයි P2P කියන option එක. මේ option එකේ මේක පාවිච්චි කරන්න අපි දැන් ඔයාලට පේනවා ඔයාලා ඔය ඉස්සෙල්ලා කතා කරා නේද? අපි පුරුදු කරා ඔයාලට මොබයිල් ෆෝන් එකෙන් කොහොමද app එක install කරගෙන වැඩේ කරන්න කියලා. ඉතින් ඒ app එකට අදාළ දේවල් තමයි මෙතන තියෙන්නේ. not internet කියලා තියෙනවා. මම මේක internet connection එකට දීලා නැහැ. කෙලින්ම IP කැමරාව විතරයි දීලා තියෙන්නේ. ඔයාලට පුළුවන් හැබැයි මම අර කියපු විදිහට මේකට IP කැමරා 4 හයි කරලා නේද? මේකට IP කැමරා 4 හයි කරලා මේ repeater එකට ඔයාලට පුළුවන් තව පෝට් තියෙනවනේ ගොඩක් නේද? router එකේ පෝට් එකකුත් මේකට jack කරලා DVR එකටත් link එකක් දෙන්න. දුන්නම් පස්සේ internet එකත් වැඩ, කැමරා 4ත් වැඩ, IP කැමරා 4ත් වැඩ, ඒ වගේම network ඒ link එක අපි DVR එකටත් port කරන්න හැකියාවක් තියෙනවා. internet නැහැ කියලා තමයි කියන්නේ. ඉතින් මේකටත් මේ ටික් එක වැටිලා තියෙන්න ඕන. මේකෙදි enable DHCP කියන එක ටික් එක වැටලා තියෙන්න බෑ. ඉතින් ඒක චෙක් කරන්න කැමරා view කරන්න ඉස්සෙල්ලා. නැත්තම් ඔයාලා බලයි මේ මොකද open වෙන්නේ නැහැ නේ කැමරා ටික පේන්නේ නැහැ නේ කියලා. ඉතින් මේක බලන්න එහෙම වුණොත් එහෙම මේවා වෙනස් වෙලා තියෙන්න පුළුවන්. හරි. මේ ටික ඕකේ නේ. එහෙනම් මම save exit කියන එක දෙනවා. දීලා මම යනවා. මොකටද යන්නේ? මෙන්න මෙතන. IP device කියන icon එක මම ක්ලික් කරනවා. ඉස්සෙල්ලා ඒක තිබුණේ නැහැ. දැන් තියෙනවා. මොකද අපි channel එකක් හදාගෙන තියෙන නිසා. මෙන්න මම ක්ලික් කරා. ක්ලික් කරද්දී ඔයාලට පේනවා ඇති 1 channel එක, 2 channel එක, 3 channel එක මෙතන පෙන්වනවා. හැබැයි 4 හතරවෙනි channel එක පෙන්වන්නේ නැහැ. ඉතින් ඔයාලට සිද්ධ වෙනවා මේ යටින් තියෙනවා search කියලා. මේ search කියන tab එක ක්ලික් කරන්න.
මේක ක්ලික් කරන් පස්සේ ඔයාලට පේනවා IP address එකක්. ඉතින් ඔයාලා කැමරාවක් ගන්නවා නම් ඒ කැමරාවේ IP address එකක් තියෙනවා. box එකේ තියෙනවා. cam එකේ නැහැ. box එකේ තියෙනවා. IP address එකක් තියෙනවා. ඒ වගේම user name එකක් තියෙනවා. ඒ වගේම තමයි password එකකුත් තියෙනවා. ඉතින් ඒ ටික ලියා ගන්න වෙනවා. නැත්නම් ඒ ටික type කරන්න වෙනවා. මේ කැමරාව අපි ඔය ඉස්සෙල්ලා මේකට high කරලා තිබුණේ. ඒ නිසා IP address එක සාමාන්‍ය මේකේ save වෙලා තියෙනවා. ඒ නිසා ඒක පෙන්නයි. admin සාමාන්‍යයෙන් ඕනම කැමරාවක් අපි ජැක් කරද්දී admin කියලා එනවා. හැබැයි අපි user name එක වෙනස් කරලා තියෙනවා නම් ඒකේ වෙනස් කරගන්න පුළුවන්. ඒක පස්සේ අපි කතා කරමු කොහොමද වෙනස් කරගන්නේ කියලා. DVR එකෙන් ඒ වැඩේ කරන්න බෑ. ඒක කම්පියුටරේ අනිවාර්යෙන් ජැක් කරලා තමයි අපිට user name එක වෙනස් කරගන්න සහ password එක change කරගන්න වෙන්නේ. එහෙම නැත්නම් අපිට මේ passwordම පාවිච්චි කරන්න වෙනවා. හරි. ඊට පස්සේ මොකද අපි කරන්නේ? මම මේකට tick එකක් දෙනවා. දීලා manual add කියලා තියෙනවා. මම මේක click කරනවා. දැන් ඔයාලට පේනවා device address කියලා ඇවිල්ලා තියෙනවා. ඉතින් මම කිව්වනේ IP address එකක් තියෙනවා කියලා මේ cam එකට. ඉතින් IP address එක අපි type කරන්න ඕන. මේ ඔයාලට පේනවද දන්නේ නැහැ. පේන්නේ නැතුව ඇති. මේ IP address එක type කරන්න වෙනවා. මම මෙන්න මේ විදිහට IP address එක type කරනවා. එකසිය 92.168යි ඒ වගේම 1.64 හරි නේද IP address එක. හරි. user name එක admin නම් තමයි තියෙන්නේ. user name එක වෙනස් කරලා නැහැ. දැන් password එක තියෙනවා capital W ඊට පස්සේ අනිත් ඒවා ඔක්කොම simple. හරි. මම password එක type කරා. ඒ වගේම තමයි port කියලා එකක් තියෙනවා. මේකේ අපි දෙන්න ඕන මෙන්න මේක. මොකද port එක කීයට තියෙන කැමරා port එක 60යි 60ට තියෙන්න බෑ. 80ට තියෙන්න ඕන. ඉතින් ඒක change වෙනවා මෙන්න මේ විදිහට 80 auto වෙනවා මේ option එක මාරු කරද්දී. හරි. ඊට පස්සේ වලට තියෙන්නේ okay කරන්න. හරිනේ exit වෙනවා. දැන් ඔයාලට පේනවා කැමරාව වැඩ කරනවා. හරි. මේ ටික තමයි ඔයාලා දැනගන්න ඕන. කැමරා කීයක්ද? 4ක්ම තියෙනවා නම් අපිට පුළුවන් uplink switch එක නැත්නම් repeat එක පාවිච්චි කරලා කැමරා 4ම jack කරලා නේද link එක අපි DVR එකට දෙන්න පුළුවන්. ඒ වගේම තවත් port එකක් තියෙනවා නම් ඒක අපි internet එකටත් ලබා දෙන්න පුළුවන්. දැන්ට මම digital channels එකයි හදාගෙන තියෙන්නේ. ඉතින් digital cams 4ම ඕන නම් analog අයින් කරලා අපිට හදා ගන්න පුළුවන්. හදාගෙන DVR එක අපිට NVR එකක් විදිහට use කරන්න පුළුවන්. හරි. එහෙනම් මේ වීඩියෝ එක බලන්න මොන හරි ප්‍රශ්නයක් තිබුණොත් group එකට දාන්න WhatsApp group එකේ අපි ඉන්නවා. ඉතින් මේ වීඩියෝ එක දාන්න අපි WhatsApp group එකට මොන හරි ප්‍රශ්නයක් තිබුණොත් අහන්න group එකට දාන්න comment එකක් දාන්න comment එකක් දාලා ඒ ප්‍රශ්න සාකච්ඡා කරගමු. call කරන්න එපා. line එක busy. අපි group එකෙන්ම වැඩේ කරගමු නේද? ප්‍රශ්න වලට උත්තර මම group එකට දෙන්නම්. එහෙනම් ඔයාලට දැනුමක් එන්නේ නැති. එහෙනම් ඔයාලා ඔක්කොටම සුබ දවසක්.